Welcome to EPAL channel. EPAL research මේ සම්බන්ධ වීඩියෝස් දෙකක් තියෙනවා රිසර්ච් ගැන කතා කරලා තියෙන. එතකොට මේ වීඩියෝ එක කරන එකේ පරමාර්ථය වෙන්නේ මම group එකේ EPAL research ගැන තියෙන items එහෙම share කරනවා. regular එකක් දාන්න වෙන්නේ නැහැ හැකියාව තියෙන අවස්ථාවලට. ඉතින් ගොඩක් කට්ටිය මේක වරද්දගෙන කරන අවස්ථා තියෙනවා. ගොඩක් කට්ටිය කරන්නේ ඇත්තටම කරන්න ඕන do not look for the exact ප්‍රොඩක්ට් එක මොකක්ද කියන එක කියන්නේ එකකින් අවධානයක් කරගෙන ගොඩක් කට්ටිය කරන මේ ප්‍රොඩක්ට් එක අරගෙන ඇතුළට ගිහිල්ලා බලනකොට ඒකේ සෙලර් රේටින්ග්ස් අඩුයි. ඕඩර් සමහරවට නැහැ. රයිට් ඒක ඕඩර්ස් තියෙනවා මොන විදියට තිබ්බත් ඒ අයිටම් එකේ කැටගරි වයිස් ඔයා හිතන්න දැනගන්න ඕන. මේකේ වෙච්ච තව එකක් තියෙන එක්සැම්පල් එකක් මම ඒකේ දැම්මා මොනලිසා බියර් බොන පික්චර් එකක්. ඒක ඒ තියෙන වෝල් ආර්ට් එකක් දාලා පහුවෙනිද බලනකොට 100ක් 200ක් ඒ විකුණන්න අරගෙන. එක පැත්තකට ඒක හොඳ දෙයක් මොකද මේ ෆලෝ කරන එක අනිත් පැත්තට ඒක වැරදි. මොකද මේ අයිටම් එකේ හිම දාන එක නෙමෙයි ඊට අමතරව ගොඩාක් දේවල් තියෙනවා එකකින් ගන්න. ඉතින් ඒකයි අදටත් කියන්නේ මේ වගේ අයිටම්ස් තියෙනකොට දැක්කම ගිහිල්ලා ඔයා ඒක බලන්න රයිට් මේක දාලා තින්නේ ඇයි මේකට සිමිලර් අයිටම්ස් මොනවාද. ඒතර මේ EPAL රිසර්ච් කරන එකේ ෆෝමැට් එක තියෙන්නේ මම වීඩියෝස් දෙකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරනවා. ඒ දෙක බලන්න එතකොට උඩ දාගන්න පුළුවන්. මේ අයිටම් එක දැක්කම ඒක ක්ලික් කරලා ඒක කාර්ට් එකට දාගන්න. කාර්ට් එකට දාගෙන බයි කරන්න යනවා. බයි කරන්න යනකොට කාර්ට් එකට දාගන්න. එතකොට ඔයාට පෙන්නනවා ඔයා රිසර්ච් කරන මෙතඩ්ස් වලට අමතරව ඒකට සරලන අයිටම්ස් අපි හොදාකාරම දන්නවනේ ඒ කාර්ට් එකට පෙන්නන්නේ ඔයා ගැනුම් කියන්නේ දැන් ගන්න යනවා කියලා හිතලානේ ඒ කියන්නේ තියෙන හොඳම අයිටම් ටික පෙන්නනවා අන්න ඒ අයිටම් ටික දැක්කම ඔයා පර්චේස් එකෙන් පස්සේ ඒ ටික එක්ක කලින් හරි එක්ක විශ් ලිස්ට් එකට දාගන්න සිම්පල් හැබැයි ඔයා පර්චේස් කරන්න කලින් කාර්ට් එකට දාගෙන කරනවා කියන්නේ ඒක ඕල්රෙඩි පෙන්නනවා තමයි හැබැයි පර්චේස් එක යනවා නම් ඒක ඇත්තටම හොඳ මේවා ටික පෙන්නයි ඊට පස්සෙත් ඔයා ආයි කාර්ට් එක දාගෙන පර්චේස් කරාට පස්සෙත් ආයි try කරන්න. ඔය ඔක්කොම ටික හරියට යනවනේ. එතකොට අපි කියන්නේ දැන් මම විශ්ා කරන items වලට වඩා items එකක් ඔයාලට ලැබෙයි. මොකද මෙතන තියෙන්නේ ඔයා item හොයාගන්න එකනේ. මේ අනිත් එක තමයි feedback seller ratings may different වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. ඒ item එක exact item එක sell කරන එක නෙමෙයි කියන්නේ. ඒකට similar item හොයාගෙන ඒක. එතකොට ඒ හොයාගන්න උත්තරේ හොයාගන්න items ඔයාට තමයි ඒක unique වෙන්නේ. focus on item variety. item වල variety ගැන තමයි focus කරගන්න ඕන. products unique to you. products ඔයාට හම්බෙන්නේ. කවුරුත් එක එන්නේ නැහනේ. මම දන්නෙත් නෑ. ඔයාගේ යාළුවෙක් කවුරුත් දන්නේ නෑ. මේ products ඔයාට විතරක් unique වෙනවා. ඉතින් ඒක තමයි හොයාගන්න තියෙන්නේ. කවදාකවත් මේ ධර්ම item එක exactly සමහර ලාවට ඒ item exactly copy කරන්න හැකියාව තියෙන්න පුළුවන්. exactly ඒක copy කරන්න යන්න එපා. ඒකට වෙනම item තියෙනවා වෙනම මේක ඒව ටික හොයාගන්න. එතකොට very easily ඔයාලට unique items එකක් හොයාගන්න පුළුවන්. ඉතින් මේ videos දෙකත් බලන්න ඒ විදිහට කරොත් ඔයාලට මම දැක්කටත් වඩා item හොයාගෙන හරියාකාර කරන්න පුළුවන්. ඉතින් FB group එකේ ඒක කලින් කලට වෙලාවට දාන්න පුළුවන්. මට දානවා. මට හැකියාව ලැබෙන විදිහට #EPALresearch කියලා search කරොත් ඔයාලට තව බලා ගන්නත් හැකියාව ලැබෙයි. And good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ සිස් channel එක EPAL Hub එක subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ග විදිහට යන ඔබට ජය. Now all the very best. Bring more Sri Lanka. Happy selling.